කල්පනාගේ බලාපොරොත්තු සුන්නෙනවාද? ඒ ඉතින් කල්පනා දකින දේ නිසා අසිනිගේ අමතක වෙච්ච දේවල් දෙන්න. කල්පනා තනියම නෙමෙයි ඉන්නේ. කල්පනාත් එක්ක උතනදී කලනත් එනවා. ඉතින් ඕගොල්ලෝ ගියේ එපිසෝඩ් එකකින් දකින්න ඇති. කලන තව තවත් කල්පනට බලාපොරොත්තු දෙනවා. ඒ කියන්නේ කවදා හරි මම තමයි මගේ නංගි බඳින්න කියලා. කල්පනාකින් වෙනද වගේම ඒ බලාපොරොත්තුත් එක්ක තමයි ජීවත් වෙන්නේ. ඒ කියන්නේ කල්පනා ජීවත් වෙන සීන මාලිකාවක කල්පනාත් එක්ක මේ ආපු ඩිංගට කලන කල්පනට තව තවත් බලාපොරොත්තු ගොඩක් දුන්නා. නමුත් ඉතින් මේ බලාපොරොත්තු හැම දෙයක්ම අධික තප්පරෙන් සුණු විසුණු වෙලා යනවා. මොකද කල්පනා දකින දේ නිසා කල්පනට දරා ගන්න බැරි වෙනවා. ඉතින් අද කුමක්ද සිද්ධ වෙන්නේ යන්නේ? අද අපි කතා කරන වීඩියෝවෙන් දිගටම අපිත් එක්ක රැඳී ඉන්න සංගීතයේ මහිටත් අසිනිටත් දෙන්නටම අද සුවිශේෂ වූ දිනයක්. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ බලාපොරොත්තු සාර්ථක වුණු දිනයක්. අසිනිගේ පැත්තෙන් ගත්තාම ඩොක්ටර් කෙනෙක් වෙන්න යන අසිනි අද එක්සෑම් එකකට මුණ දුන්නා. ඉතින් අසිනිට අද විශේෂ දවසක්. ඒ වගේම කවදා හරි ජනප්‍රිය බෑන්ඩ් එකක් වෙන්න බලාපොරොත්තු වෙන මහිලටත් අද සුවිශේෂ වූ දවසක්. මහිලගේ බෑන්ඩ් එකේ ඉන්න හැමෝම වගේ අද සතුටින් ඉන්නේ. පොලාගේ තාත්තට මේ සුබ ආරංචිය කියන්න ඉවසිල්ලක් නැතුව ඉන්නේ පොලා. ඒ වගේම මහිට අසිනිට මේ ආරංචිය කියන්න ඉවසිල්ලක් නැතුව ඉන්නේ. ඉතින් මේ කාගේ කාගේ බලාපොරොත්තු ඉෂ්ට වුණු දවසක් අද. මොකද අසිනිත් අද එක්සෑම් එක ලේසි කියලා අනිවාර්යයෙන්ම කියනවා. ඉතින් මේ සුබ ආරංචිය කියන තමයි නැවතත් මහේ යන්නේ අසිනිව හම්බෙන්න. අසිනිත් මග බලාගෙන ඉන්නව මහේ එනකම් අද තිබුණු එක්සෑම් එක ගැන මහිට කියන්න. ඉතින් කල්පනේ ඒ අතරතුරු තමයි අසිනිව මුණ ගැහෙන්නේ. හැබැයි ඉතින් කල්පන ගිහිතේ තියෙන්නේ නම් මේ හැමෝටම වැඩිය වෙනස්ම සිතුවිල්ලක්. ඒකෙදි අපි ආයතරයක් මතක් කරන්න අවශ්‍ය නැහැ ඔයගොල්ලන්ට. මොකද ඒක සංගීතය බලන කවුරුත් වගේ දන්න කාරණයක්. ඉතින් අද සිද්ධ වෙන දේ නිසා ආයෙත් මේ කුමක්ද සිද්ධ වෙන්නේ යන්නේ. අසිනි මහේ කතා කර කර ඉන්නව දකින කල්පන වහලෙන් බහලා ඉතින් ඉතින් දෙන්නවා. මෙතන ඉන්නේ ඉතින් මහේ විතරයි. එනිසා ඉතින් කලනයි කල්පනයි දෙන්නම මහිට මෙතනදී හොඳටම දොස් කියනවා. ඒ විතරක් නෙමෙයි ඉතින් අපි හිතන උතනදී අනිවාර්යෙන්ම අසිනිව එක්කන් යාවි. ඉතින් මේ සිදුවීම කියන අසේලා තමයි අයසරයක් කලබල වෙන්නේ. ඔගොලු දකින්න ඇති ඉතින් සුරජිත් ඇමතිට අසේල කෝල් එකක් ගන්නවා. ඉතින් අපි හිතනවා මේ සිද්ධියට අදාළව තමයි අසේල කතා කරන්නේ.